තා යන්න බෑ කියලාත් අම්මා තා ගිහින් එන්න කිව්වම නෑ තා යන් කිව්වලු. කන්ටේනර් එකක් යනකොට මේ බයිසිකලේ කන්ටේනර් එක ඉස්සර කරන්න ගිහිල්ලා. බලනවා යනවා ඉතින් හැමදාම ඉතින් හැදිලා නැන්නේ. කොළඹ මිනුවන්ගොඩ ප්‍රධාන මාර්ගයේ අඹගහවත්ත හන්දිය ආසන්නයේදී සිදු වූ අනතුරකින් මවකට සහ පුත්‍රයෙකුට ජීවිතය අහිමි වුණා. ඊයේ රාත්‍රී මෙම අනතුර සිදු වුණේ මිනුවන්ගොඩ සිට කොළඹලා ඔවුන් ගමන් කරමින් තිබූ යතුරුපැදිය කන්ටේනර් එක ගැටීමෙන්. සිද්ධියෙන් මියගිය යතුරුපැදියේ ගමන් කළ අවුරුදු 19ක් වයසැති පුතා සහ අවුරුදු 44ක් වයසැති දෙදරු මවක්. මේ පාර මෙතන මේ ඉස්සර කරන්න බැරි තරක් මේ පාර හරිම පටුයි මෙතන. මෙතන පාරේ යන පදිකයකටවත් යන්න බෑ වාහනයක් යනකොට ගොඩක් වෙලා බලන් ඉන්න ඕනේ පාර මාරු වෙන वाहन मार දුව එක්කන් ඉන්න ගියේ පන්ති ගිහිල්ලා ඒ දුව වරන් ඉන්න තමයි ගියේ ඒ අනකට තමයි ඔය එක වෙලා තියෙන්නේ පවුලේ ඉන්නවා පුතයි දුවයි ඉන්නේ මහත්තයා රට දැන් එයා තාම ආවේ නැහැ තාම ආණ්ඩුවට ගිහලා පන්ති ඇරිනවා කියලා තමයි ගියේ තා යන්න බෑ කියලාත් අම්මා තා ගිහින් එන්න කිව්වම නෑ තා යන් කිව්වලු ඒ ගමනින් පුතත් එක්ක තමයි ඒ ගමන ගියේ පුතා මොනවද කරන්නේ මේ දවස්වල කුකුත් නෑ යා විභාග දැන් හෙට ප්‍රතිඵල ඉන්නේ පුතත් පිළ ඔව් මෙච්චර කල් ගෙදර හිටියේ ලයිසන් ගත්තා පාස්පෝර්ට් හදුව රට යන්න කියලා ඉතින් ඕවා තමයි ඊට මම හිටියා